හොඳයි. අපි අද නරඹන්න යන්නේ be verbs වල 4 වෙනි පාඩමයි. අපි පසුගිය පාඩමෙන් වීඩියෝ ක්ලිප් එකක් නරඹලා එහි එන is am කියන වචන දෙක යෙදෙන වාක්‍ය ගැන ඉගෙන ගත්තා. අද අපි එහි ඊළඟ දෙවෙනි කොටසයි නරඹන්න යන්නේ. අපි දෙවෙනි කොටස නරඹලා එහි am is are කියන වචන යෙදිලා තියෙන ආකාරය පිළිබඳ තවදුරටත් ඉගෙන ගනිමු. හැබැයි මෙහිදී මේ be verb එකට අමතරව ප්‍රධාන ක්‍රියාපද action verbs උත් තියෙනවා. be verbs ඉවර වුණාට පස්සේ මම ඔබට ප්‍රධාන ක්‍රියා වාක්‍යවල යෙදෙන අවස්ථා සියල්ලක්මත් පැහැදිලි කරනවා. අපි මුලින්ම be verb ඉගෙනගෙන ඉමු. ඒ අතරේ මම විස්තර කරලා දෙන්නම් ප්‍රධාන ක්‍රියාත් මෙතන තියෙන අර්ථය. නමුත් ප්‍රධාන ක්‍රියා වාක්‍යවල යෙදෙන අවස්ථා ගණනාවක් තියෙනවා. ඉතින් මේ සෑම වාක්‍ය වර්ගයක්ම අපි ඒ ප්‍රධාන ක්‍රියා සමග ඉගෙන ගමු. දැනට අපි be verb එකේ යෙදෙන මේ am is are යෙදෙන අවස්ථා ටික මේ වීඩියෝ ක්ලිප් එකෙන් බලමු. හොඳයි. දැන් අදත් අපි මුලින්ම මේ වීඩියෝ ක්ලිප් එකේ ඊළඟ කොටස බලලා ඉමු. Hi everyone and welcome to Real Lives. My name's Lisa and I'm from London. I'm Nathan and I'm American. And this is Real Lives. Hi, this is Covent Garden and we're here in London to meet some teenagers and ask about their lives. We want to find 6 teenagers to tell us all about themselves. We want to know about where they live. We want to find out about their families, their schools. What they do when they go out. I want to ask about UK festivals. And I really want to know if they have any hobbies. Do you think we can do it, Nathan? I think we can, Lisa. හොඳයි. අපි දැන් මේ වීඩියෝවේ දෙවෙනි කොටසෙත් එන විවිධ වාක්‍ය වර්ග එකින් එක ඉගෙන ගමු. මෙහිදී විශේෂ අවධානයක් අපි යොමු කරන්නේ be verb එක සම්බන්ධව. දැන් ඔබ දන්නවා is කියන be verb එකේ වර්තමාන කාල ස්වරූපයේ ඒක වචන සමග අපි යොදා ගන්නවා තියෙනවා ඉන්නවා කියන්නේ. එහෙනම් අපි බලමු නැවත වතාවක් මේ වීඩියෝ එකේ Nathan කියන පළවෙනි වාක්‍යය. Hi, this is Covent Garden. Hi, this is Covent Garden. This is Covent Garden. එතකොට ඔබ දන්නවා අපේ අර chart එක බැලුවොත් this මේ is කියන්නේ තියෙන්නේ. එමෙතන මේ තියෙන්නේ Covent Garden. දැන් ඔබට මේ Covent Garden එච්චර හුරු නැති වෙන්න පුළුවන්. Covent Garden කියලා කියන්නේ ලන්ඩන් වල ගොඩක් ඉස්සර නම් මේ ලන්ඩන් වල එළවලු පළතුරු වගේ විකුණු ප්‍රදේශයක්. වීදියක්. ඉතින් දැන් නම් ලන්ඩන් වල මේ Covent Garden වල ගොඩාක් කැෆේස් තියෙනවා, සාප්පු තියෙනවා, විලාසිතා දේවල් ගොඩක් දේවල් තියෙනවා. මේ ඔබට පේන්නේ Covent Garden වල පින්තූරයක්. බලන්න. එළවලු පළතුරු විකුණුවා ඉස්සර ඒ වගේම දැන් ගොඩක් වෙලාවට මෙහි විවිධ විලාසිතා සාප්පු හැම තියෙනවා. ගොඩක් අය සාප්පු වෙන තැන තමයි Covent Garden. එහෙනම් this is Covent Garden. මේ තියෙන්නේ Covent Garden. Hi, this is Covent Garden and we're here in London to meet some teenagers and ask about their lives. And we are here. ඔන්න දැන් ආයේ එනවර ආ කියන එක. ඔබට මතක ඇති කලින් දවසේ පාඩමේදී මම කිව්වා කතා කරද්දි we are වෙනුවට අපි දාන්නේ where. අර apostrophe re යොදා ගන්නවා. එහෙනම් බලන්න නැවත වතාවක්. And we're here in London to meet some teenagers and ask about their lives. We are here කියන්නේ අපි ඉන්නවා මෙහි. ඒතකොට ආ කියන එකේ එක තේරුමක් තමයි ඉන්නවා කියන්නේ. We are here අපි මෙහි ඉන්නවා. මෙහි කියන්නේ කොහෙද? In London. අපි මෙහි ලන්ඩන් වලයි ඉන්නේ. ඒතකොට ලන්ඩන් කියන්නේ නගරයක්. නගරයක් ගැන කතා කරද්දී in කියන නිපාත පදය යොදන්න ඕනේ අනිවාර්යයෙන්ම. We are here in London. අපි මෙහි ලන්ඩන් වල ඉන්නේ. We are here in Colombo. අපි මේ කොළඹ ඉන්නේ. We are here in Kandy. ඒ වගේ ඕනම නගරයක් ගැන කියද්දී in දානවා. අපි ඉන්නේ කියලා කියන්නේ we are. We are here අපි මෙහි. We are here in London. අපි මෙහි ලන්ඩන් වල ඉන්නේ. ඊළඟට ඔන්න අර ප්‍රධාන ක්‍රියාවක් යොදාගෙන තියෙනවා to meet some teenagers. මොකටද මේ ඉන්නේ ලන්ඩන් වල? to meet මුණ ගැසෙන්නට. මුණ ගැසෙන්නට to meet some teenagers. teenagersලා කීප දෙනෙක් මුණ ගැහෙන්න. teenagersලා කියන්නේ වයස අවුරුදු 13 ඉඳලා 19 අතර අය. teenagersලා.
අගට ටීන් එන්නේ 13, 14 ඒ වයස් මට්ටම් වල අයට කියන්නේ teenagersලා කියලා. එහෙමනම් we are here in London. අපි මෙහි ලන්ඩන් වල ඉන්නේ to meet some teenagers. teenagersලා වගේ හම්බ වෙන්න and ඒ වගේම ask about their lives. ask කියන්නේ අහන්නට, විමසන්නට, about ගැන their lives. ඒගොල්ලන්ගේ ජීවිත ගැන විස්තර අහන්නයි අපි මේ ලන්ඩන් වලට ඇවිල්ලා ඉන්නේ Covent Garden වල. එහෙනම් දැන් මේගොල්ල ඉන්නේ ලන්ඩන් වල ඉන්න ප්‍රදේශයේ හරියට කියන්නේ Covent Garden. මොකටද ඇවිල්ලා ඉන්නේ? to meet some teenagers. teenagersලා වගේ හම්බෙන්න. Why do they want to meet teenagers? They want to ask about their lives. They want to ask about their lives. එමනම් නැවත වතාවක් ඔන්න ඒ කොටස බලන්න. And we're here in London to meet some teenagers and ask about their lives. මං හිතනවා දැන් ඔබට තේරුම් ගන්න පුළුවන් කියලා. අපි නැවත වතාවක් නේතන් කියන වාක්‍ය දිහා අහලා බලමු. And we're here in London to meet some teenagers and ask about their lives. හොඳයි. දැන් අපි ඊළඟට ගම්මු ලීසා මොකද්ද කියන්නේ. බලන්න. We want to find 6 teenagers to tell us all about themselves. අහගන්න ඉස්සෙල්ලා. We want to find 6 teenagers to tell us all about themselves. ඔව්. මොකක්ද එයා කිව්වේ? We want to find 6 teenagers. We අපිට want අවශ්‍යයි. We want සමග ඊළඟ ලියන ක්‍රියාපදේ අනිවාර්යයෙන්ම ඊළඟට එන එක to එක්කලයි යොදන්නේ. ඒකත් මතක තියාගන්න. We want to find අපිට හොයාගන්න වෙනවා. අපිට මුණ ගැහෙන්න වෙනවා 6 teenagers. අපිට teenagersලා 6 දෙනෙක් හොයාගන්න වෙනවා to tell us අපිට කියන්න all about themselves. ඒගොල්ල ගැන ගොඩක් විස්තර අපි එක්කලා කියන්න අපිට දැනගන්න teenagersලා කීප දෙනෙක් හම්බ වෙන්න ඕන අපිට. We want to find 6 teenagers. අපිට ඕන 6 දෙනෙක්. teenagersලා 6 දෙනෙක් දැන් අපි හම්බෙන්න යන්නේ to tell us ඒගොල්ල අපිට කියනවා all about themselves. ඔවුන් ගැන. about themselves කියන්නේ ඔවුන් ගැන. to tell us අපිට කියන්නට. to tell us අපිට කියන්නට. එහෙනම් we want to find අපිට හොයාගන්න ඕන 6 teenagers. teenagersලා 6 දෙනෙක් to tell us අපිට කියන්නට all about themselves. ඔවුන් ගැන සියලුම දේවල් කියන්න. එහෙනම් නැවතත් බලන්න. We want to find 6 teenagers to tell us all about themselves. හරි. ඊළඟට ආයෙ කියනවා ලීසා මෙහෙම. We want to know about where they live. We want to know about where they live. We want to know about where they live. අපිට දැනගන්න ඕන. We want to know අපිට දැනගන්න ඕන. about where they live. ඔවුන් කොහෙද ජීවත් වෙන්නේ කියලා. We want to know about where they live. We want to know about where they live. අපිට දැනගන්න ඕන ඔවුන් කොහෙද ජීවත් වෙන්නේ කියලා. ඒතකොට බලන්න මේ වාක්‍ය රටාව. ඒ විදිහට ඔබට පුළුවන් වෙන වෙන වචන යොදලා තව වාක්‍ය ගොඩාක් හදාගන්නත්. We want to know about where you study. ඔබ ඉගෙන ගන්න කොහෙද කියලා අපිට දැනගන්න ඕන. We want to know about where you went. ඔයා ගියේ කොහෙද කියලා අපිට දැනගන්න ඕන. ඒ විදිහට අපිට දැනගන්න අවශ්‍යයි කවුරු හරි මොනවද කළේ කියලා එහෙම නැත්නම් කරන්න කියලා අපි මේ වාක්‍ය රටාව යොදා ගන්නවා. We want to know about where they live. අපිට දැනගන්න ඕන ඔවුන් කොහෙද ජීවත් වෙන්නේ කියලා. ඉතින් අපිට වෙන වෙන දේවල් දැනගන්න ඕන නම් අපි එතකොට කියන්න පුළුවන් we want to know about where you live. ඔයා ජීවත් වෙන්නේ කොහෙද කියලා අපිට දැනගන්න ඕන. ඉතින් මේ අපි වෙනකොට I දාලා කියන්නත් පුළුවන්. I want to know about where you live. මට දැනගන්න ඕන ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. I want to know about what you eat. ඔයා කන්නේ මොනවද කියලා මට දැනගන්න ඕන. I want to know about how you go to school. ඔයා ඉස්කෝලේ යන්නේ කොහොමද කියලා මට දැනගන්න ඕන. ඔන්න ඔය වගේ අපිට තව ගොඩාක් වාක්‍ය හදන්න පුළුවන්. ඉතින් මේවා බලලා මේ ක්‍රම ඔළුවේ තියාගන්න. එවිට ඔබට අවශ්‍ය අවස්ථාවලදී මේවා භාවිත කරන්න පුළුවන්. We want to know about where they live. දැන් ඊළඟට අපි බලමු නේතන් මොකද්ද කියන්නේ කියලා. We want to find out about their families, their schools. We want to find out about their families, their schools. We want to find out about their families, their schools. ආයෙ බලන්න එතන කියන හැටි. We want to find out. අපිට හොයාගන්න ඕනේ. We want to find out
about their families. About කියන්නේ ගැන, their families. අපිට හොයාගන්න ඕනේ ඒගොල්ලන්ගේ පවුලේ අය ගැන. Their schools, ඒගොල්ලන්ගේ පාසල් ගැන. එහෙනම් නැවතත් බලන්න. We want to find out about their families, their schools. We want to find out about their families, their schools. එතකොට එහෙම කිව්වහම ලීසා කියනවා මෙහෙම. What they do when they go out. What they do when they go out. ඒතකොට තවත් දැනගන්න ඕන දෙයක් තමයි what they do when they go out. ඔවුන් මොනවද කරන්නේ ඒගොල්ලෝ එළියට ගියාම. What they do when they go out. ඒ කියන්නේ පිටත ඇවිදින්න ගියාම මොනවද කරන්නේ? What they do when they go out. ඔවුන් එළියට ගියාම මොනවද කරන්න කියලා දැනගන්න ඕනේ. What they do when they go out. එතකොට නේතන් ආයෙ මෙහෙම කියනවා. I want to ask about UK festivals. I want to ask about UK festivals. I want to ask මට අහන්න ඕනේ about UK festivals. මට අහන්න ඕනේ UK වල තියෙන උත්සව ගැන. I want to ask about UK festivals. UK කියන්නේ United Kingdom කියන එක කෙටියෙන් අපි UK කියලා කියනවා. The UK කියන්නේ United Kingdom එක්සත් රාජධානිය. එතකොට I want to ask about UK festivals. මට අහලා දැනගන්න ඕනේ UK වල උත්සව ගැන. Festivals උත්සව. එතකොට ලීසා මොකක්ද කියන්නේ? And I really want to know if they have any hobbies. And I really want to know if they have any hobbies. And I really want to know. මට ඇත්තටම දැනගන්න ඕන I really want to know if they have any hobbies. ඒගොල්ලන්ට මොනවා හරි විනෝදාංශ තියෙනවද කියලා. I really want to know if they have any hobbies. ඒගොල්ලන්ට මොනවා හරි විනෝදාංශ තියෙනවද කියලාත් මට දැනගන්න ඕනේ. I want to know if they have any hobbies. Do you think we can do it, Nathan? Do you think we can do it, Nathan? Do you think ඔයා හිතනවද we can do it, Nathan? Nathan ඔයා හිතනවද අපිට ඒක කරන්න පුළුවන් වෙයි කියලා? Do you think we can do it, Nathan? Do you think ඔබ හිතනවද we can do it අපිට ඒක කරන්න පුළුවන් කියලා? Nathan අපිට ඒක කරන්න පුළුවන් කියලා ඔයා හිතනවද? එතකොට Nathan කියනවා I think we can, Lisa. I think we can, Lisa. I think we can, Lisa. I think මම හිතනවා we can අපිට පුළුවන් කියලා. I think we can, Lisa. Lisa මම හිතනවා අපිට පුළුවන් කියලා. ඉතින් බලන්න එදිනෙදා කතා බහේදී ඔබට මං හිතනවා අපිට පුළුවන් කියලා කියා ගන්න ඕන නම් I think we can. I think we can. ඒ වගේම කායෙන් හරි අහන්න ඕන නම් ඔයා හිතනවාද අපිට මේක කරන්න පුළුවන් වෙයි කියලා? Do you think we can do it? Do you think we can do it? ඉතින් මෙන්න මේවා කියවලා අහලා හොඳට හුරු වෙන්න. මොකද මේ වීඩියෝ ක්ලිප් එකෙන් ඔබට පුළුවන් අර විදේශ අයගේ කටහඬින් මේවා අහලා ඒවා කනට හුරු කරගන්න. හොඳයි. දැන් අපි නැවත වතාවක් මේ සම්පූර්ණ කොටසම බලමු. Hi, this is Covent Garden, and we're here in London to meet some teenagers and ask about their lives. We want to find 6 teenagers to tell us all about themselves. We want to know about where they live. We want to find out about their families, their schools. What they do when they go out. I want to ask about UK festivals. And I really want to know if they have any hobbies. Do you think we can do it, Nathan? I think we can, Lisa. හොඳයි. ඉතින් අද දවසේදී ඉගෙන ගත්ත මේ විශේෂ වාක්‍ය ක්‍රම ඒ වගේම am is are යෙදෙන අවස්ථා ගැනත් හොඳින් මතක තියාගන්න. අපි ඊළඟ දවසේදී තව දුරටත් be verb යෙදෙන අනිත් අවස්ථාත් ප්‍රධාන ක්‍රියාපදත් ඉගෙන ගනිමු. Goodbye.